ආයිබෝන් ඔයාලා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා Ready to Boot YouTube channel එකේ අලුත්ම වීඩියෝ එකකට. අද වීඩියෝ එකෙන් මම අරන් ඇවිල්ලා තින්නේ Samsung Galaxy A50s කියන mobile phone එක ලේසියෙන්ම root කරගන්න විදිහ ගැන. ඔයා root කියන එක ගැන අහලා තිබ්බට මොකද්ද මේ root කියන එක කියලා දන්නේ නැත්නම් මම කලින් වීඩියෝ එකක් කරලා තිනවා root ROM සහ boot loader කියන්නේ මොනවද කියලා පැහැදිලි කරලා. ඔයා මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් මෙතනින් මම කාඩ් එකක් දාන්නම්. ඒක බලලා ඉන්න කියලා ඔයාලා හැමෝටම ආරාධනා කරන ගමන් අපි යමු අද වීඩියෝ එකට. හරි. අද මේ වීඩියෝ එක ගහලා තින්නේ Samsung Galaxy A50s කියන mobile phone එක use කරන users ලාට විතරයි. මොකද මේ මන් දීලා තියෙන ෆයිල් සහ කර්නල් එක ගැලපෙන්නේ A50s කියන ඩිවයිස් එකට විතරයි. වෙන කිසිම ඩිවයිස් එකකට මේ දීලා තියෙන ෆයිල් ෆ්ලෑෂ් කරන්න යන්න එපා. එහෙම කළොත් ඔයාගේ ඩිවයිස් එක මුලින්ම කියන්න ඕන මේ වැඩේ කරද්දී අපේ ෆෝන් එකේ තියෙන ඔක්කොම data erase වෙනවා. ඒ කියන්නේ ෆෝන් එක hard reset වෙනවා. ඒ නිසා මුලින්ම වාගේ data backup එකක් දාගන්න. ඊළඟට මේ වැඩේ කරගන්න අපිට අපේ ෆෝන් එකේ boot loader එක unlock කරලා තියෙන්න ඕන. ඕනම Samsung device එකක boot loader එක unlock කරන විදිය ගැන මම ඊට කලින් වීඩියෝ එකක් කරා. ඒ වීඩියෝ එක බලලා ඒ විදිහට boot loader එක unlock කරගන්න. ඒ වීඩියෝ එක මම මෙතනින් කාඩ් එකක් දාන්නම්. මේ link බන් description එකේ දාලා තියන්නම්. අවශ්‍ය කෙනෙක් එතනින් click කරලා බලන්න. හරි. ඊළඟට මේ වැඩේට අවශ්‍ය වෙන පොඩි ෆයිල් එකක් තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න. ඒකේ link එකත් මම description එකේ දාන්නම්. එතනින් ඩවුන්ලෝඩ් කරගන්න. හරි. දැන් මේ ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක PC එකට දාගෙන extract කරගන්න. මේ ෆයිල් එකට password එකක් දාලා තින්නේ. ඒ password එක අපේ channel එකේ නමමයි තින්නේ. හරි. extract කරපු එක open කරාට පස්සේ ඔයාලට පේනවා ඇති disable dem කියලා ෆයිල් එකක්. ඒ ෆයිල් එක ඔයාගේ ෆෝන් එකේ chip එකට copy කරගන්න. ෆෝන් memory එකට copy කරගන්න එපා. මොකද ෆෝන් එක රීසෙට් වෙන නිසා මේ ෆයිල් එකත් නැකිලා යනවා. ඔයාලගේ chip එකක් නැත්තම් pen එකකට copy කරගෙන OTG එකක් කරා අපිට මේ වැඩේ කරගන්නත් පුළුවන්. හරි. ඊළඟට ඔයාගේ ෆෝන් එකේ firmware එක latestම version එකද කියලා බලන්න. අප්ඩේට් එහෙම තියෙනවා නම් අප්ඩේට් කරලා මේ වැඩේ කරගන්න. හරි. දැන් ෆෝන් එක power off කරගන්න. ඊළඟට අපි PC එකට extract කරගත්ත ෆයිල් එක ඇති Odin tool එක ඒක open කරගන්න. ඊට කලින් ඔයාගේ PC එකට Samsung drivers install කරලාද කියලා බලන්න. Odin එකෙන් flash කරන විදිය සහ Samsung drivers install කරන විදිය ගැන මම කලින් වීඩියෝ එකක් කරලා තිනවා. ඒකත් බැලුවේ නැත්නම් මම මෙතනින් කාඩ් එකක් දාන්න. description එකේ link එක දාලා තියන්නම්. ඒක බලලා drivers install කරගන්න. හරි. ෆෝන් එක power off කරලා තිනකොට volume up එකයි volume down එකයි දෙකම එකපාර ඔබාගෙන ඉන්න ගම USB cable එකෙන් PC එකට plug කරන්න. ෆෝන් එකේ blue screen එක ආපු ගමන් ඔබන් ඉන්න button ටික අතාරින්න. ඊළඟට volume up button එක පාරක් press කරලා ඉස්සරහට යන්න. හරි. දැන් ඔයාලට PC එකේ අපි open කරගත්ත Odin tool එක ඔයාලට පේනවා ඇති අපේ ෆෝන් එක detect කරගෙන තිනවා. ඊළඟට Odin එකේ AP කියන එක click කරලා අපි මුලින්ම extract කරපු file location එකට යන්න. එතන තියෙන TWRP 3.6 කියන ෆයිල් එක select කරලා open කරන්න. හරි. ඊළඟට කරන්න දේ තමයි වැදගත්ම
ඔඩින් ටූල් එක ඔප්ෂන් කියන එකට ගියාම ඔටෝ රීබූට් කියන එකට ටික් එකක් වැටිලා තියෙනවා. අන්න ඒ ටික් එක අයින් කරන්න. ඒ ටික් එක අයින් කරලා ස්ටාර්ට් කියන එක දෙන්න. තප්පර 4-5ක් විතර යද්දි පාස් කියලා වැටෙයි. හරි මෙතන ඉඳන් මේ ස්ටෙප් ටික හරියටම කරන්න. එකක්වත් මගහැර ගන්න එපා. මේක කරන්න ඕන ෆෝන් එක USB කේබල් එකෙන් PC එකට ප්ලග් කරලා තිනකොටමයි. අන්ප්ලග් කරලා මේක කරන්න එපා. හරි PC එකට ෆෝන් එක ප්ලග් කරලා තිනකොටම ෆෝන් එකේ වොලියුම් ඩවුන් බටන් එකයි පවර් බටන් එකයි තප්පර 7ක් එකපාරම ඔබාගෙන ඉන්න. ඊට පස්සේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ඔෆ් වුණ ගමන්ම ඔබන් හිටව බටන් ටික අතාරින්න. ඊට පස්සේ වොලියුම් අප් එකයි පවර් බටන් එකයි ප්‍රෙස් කරගෙනම ඉන්න. ටිකක් ක්ෂණිකව කරන්න ඕන මේක. ඊට පස්සේ Samsung logo එක වැටිලා yellow color warning එකක් එනවා. ඒක ආපු ගමන්ම පවර් බටන් එක විතරක් අතාරින්න. ඊට පස්සේ TWRP recovery එක load වෙයි. TWRP එකට ආවට පස්සේ PC එකෙන් ෆෝන් එක අන්ප්ලග් කරන්න. ප්ලග් කරලා තිබුණත් ගැටලුවක් නැහැ. හරි ඊළඟට යටම තියෙනවා ස්වයිප් කරන්න කියලා. ඒක ස්වයිප් කරන්න. ඊට පස්සේ wipe කියන එකට යන්න. ඊට පස්සේ තියෙනවා format data කියලා. ඒකට යන්න. yes කියලා ටයිප් කරලා okay කරන්න. ඒ process එක done වුණාට පස්සේ යට තියෙනවා home button එක. ඒක press කරන්න. ඊට පස්සේ install කියන එකට යන්න. යටම තියෙනවා select storage කියලා. ඒක click කරන්න. ඊළඟට මම කලින් copy කරගන්න කිව්ව file එක වා chip එකට copy කරා නම් micro SD card කියන එකට tick mark එක දාන්න. ඔයා OTG එකකින් දානවා නම් OTG එක connect කරලා USB OTG කියන එකට tick එක දාන්න. ඊට පස්සේ අපි copy කරගත්ත ෆයිල් එක තෝරන්න. ඊට පස්සේ swipe කරලා flash කරන්න. ඒක done වුණාට පස්සේ home button එක ඔබලා wipe කියන එකට ගිහින් ආයි අපි කලින් කරා වගේම format data එකට ගිහිල්ලා ඒක කරගන්න. ඊට පස්සේ ආයි home button එක click කරලා reboot කියන එකට ගිහිල්ලා reboot system කියන එක දෙන්න. ඊට පස්සේ phone එක reboot වෙලා on වෙයි. ටිකක් වෙලා ආයයි on වෙන්න. හරි ෆෝන් එක ඔන් වුණාට පස්සේ ඇප්ලිකේෂන් මෙනු එකේ ඔයාලට පේනවා ඇති Magisk කියලා ඇප් එකක් ඇවිල්ලා තිනවා. ෆෝන් එකේ data හරි Wi-Fi හරි on කරලා Magisk කියන ඇප් එක open කරන්න. ඊට පස්සේ download කරන්න කියලා ඉල්ලනවා. ඒක okay කරන්න. download වුණාම permission ටික දීලා ඒක install කරගන්න. ඊට පස්සේ ඒක open කරගන්න. ඊට පස්සේ additional setup එක okay කරන්න කියලා ඉල්ලනවා. ඒකත් okay කරන්න. ඊට පස්සේ ෆෝන් එක restart වෙයි. ඔන්න වාට පස්සේ root check app එකක් දාලා බලන්න සාර්ථකව root වෙලාද කියලා. හරි එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. යාළුවන්ට බලන්න share කරන්න. සුබ දවසක්.